හරි අපි බලමු මොකද්ද මේ Photoshop කියන්නේ අපිට කොහොමද මේ Photoshop කියන software එක help වෙන්නේ අපි designs කරගන්න කියලා. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේ Photoshop කියන එක ඉතාම වැදගත් වෙනවා අපේ සාමාන්‍ය අපි මොකක් design කරනවා නම් ඒක ඉතාම ආකර්ශනීයව design කරගන්න. ඉතින් මේකේ තියෙන functions tools ඔයගොල්ලෝ දැනගත්තාම use කරන්න ඒක විශාල පිටුවහලක් වෙනවා. ඔයගොල්ලන්ගේ ඕනම design එකකට ඔයගොල්ලෝ කාට හරි කියලා දෙන්න ඉන්නවනම් කොහොම හරි අපි දැන් ඉගෙන ගන්න ආවේ මේ Photoshop එකේ කොහොමද අපි වැඩ කරන්නේ කියන එක. ඉතින් මේ Photoshop ඉස්සෙල්ලාම මේගොල්ලෝ software එක එළියට දැම්මේ 1980 විතර ඒ 80 ඉඳලා දැන් වෙනකන් අවුරුදු 30ක් 40ක් විතර සෑහෙන දුරට මේගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා ගොඩක් features මේකේ interface එක විතරම ලොකු වෙනසක් වෙලා නැහැ. එදා වැඩ කරපු එක්කෙනාත් අදත් වැඩ කරගෙන යන්න පුළුවන් අනිත් software වගේ නෙමෙයි. ගොඩක් දුරට ඒකලන්ට familiar මේ software එක. Adobe වල එක versions තියෙනවා. ඒ වගේ version ඕගොල්ලන්ගේ මොන හරි versions තියෙනවා නම් පුංචි වෙනස්කම් ඇති. ඒගොල්ලෝ එක හදලා තියෙන්නේ versions features add කරලා කොහොම හරි ඕගොල්ලන්ගේ මම පාවිච්චි කරන්නේ version CC කියන එක Adobe. ඔයගොල්ලෝ වෙන එකක් පාවිච්චි කරනවා නම් ඒක similar වෙයි. අපි ඒවා බලමු මොනවද කියලා. කොහොම හරි මේ options ටික හැම එකෙම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ fundamentals ටික එහෙමමයි. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි බලන්න ඕනේ මේ අපේ application එක. මේක තමයි interface එක අපි ඉගෙන ගන්න ඕනේ ඉස්සෙල්ලාම. Photoshop වල ඉතින් බලමු අපි මොනවද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මාත් එක්ක වැඩ කරලා ඉන්න. ඊළ බලන්න මේකේ essentials කියන UI එක නැත්නම් workspace එක තමයි අපි default එක විදිහට මේකේ එන්නේ. ඉතින් ඒක අපි ඔක්කොම එකම විදිහට තියනවාද කියලා බලමු. ඊළ workspace ගිහිල්ලා essentials click කරන්න. essentials default වලට දාගන්න. ඒතකොට මේ screen එක මේ වගේම screen එකක් තමයි ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට වෙන පොඩි මේ වගේ වෙනස්කම් තියෙන එක. ඒක ගණන් ගන්න එපා ඔයගොල්ලන්ගේ එන හැටි එක. ඊට පස්සේ ඒක හරියට ආවේ නැත්නම් පොඩ්ඩක් බලන්න ගිහලා රීසෙට් කරලා එතන රීසෙට් to default රීසෙට් essentials කිව්වම ඒක හරියට රීසෙට් වෙයි. උරන් හරියට රීසෙට් වෙන්නේ නැත්නම් ඒ වෙලාවේ. හරි. මෙන්න මේක තමයි එතකොට workspace එක කියන්නේ. එතකොට ඔයගොල්ලන්ගේ tools controls ඔක්කොම මේක වටේම තියෙනවා. අපි බලමු එකින් එක මොනවද මේ tools controls වලින් මොනවද අපිට කරන්න පුළුවන් කියලා. ඊළඟ එක තමයි අපි බලන්න ඕනේ මේ workspace එකේ සමහර වෙලාවට මෙතන transparent වෙන්න පුළුවන් සමහර අයගේ. එහෙම transparent වෙලා තියෙනවා නම් ඒක හදාගන්න ගිහිල්ලා preferences වලට ගිහිල්ලා workspace කියන එක ක්ලික් කරපුවාම මෙතන එනවා interface workspace එකේ එක features ඒක ඕන එක ක්ලික් කරපුවම ඔය ඩාර්ක් ඉන්ටර්ෆේස් එකක්ද නැත්නම් මීඩියම්ද කියන එක ඕන ක්ලික් කරගන්න මම ඉතින් ඔයගොල්ලෝ කැමති එක එතෙන්දී ක්ලික් කරගන්න. රයිට්. ඊළඟට තමයි අපි බලන්න ඕනේ මේකේ left side එකේ තියෙනවා tool bar එකක්. රයිට්. මේ left side එකේ තියෙන tool bar එකේ ඉතාම වැදගත් මේවා තමයි අපි ඉගෙන ගන්න යන්නේ. මේවා හරියටම අපි ඉගෙන ගන්න ඕනේ. ඒතකොට මේ tool bar එකේ මේ පුංචි icon එකක් තියෙනවා. ඒකෙන් අපිට tools ටික එකම section එකකට ගන්නවද sections දෙකකට ගන්නවද කියලා ඒක decide කරගන්න පුළුවන්. ඉතින් මම දැනට ඒ section එකකට ගන්නවා. ඒ වගේම මේ වගේ තියෙනවා මේ පුංචි icon එක click කරපුවාම ඒක තියෙන sub tools එනවා. ඉතින් ඒවත් අපි fundamentals වල පුළුවන් තරම් උපරිමයෙන් අපි බලමු මේ tools use කරන්නේ කොහොමද කියලා මේ sub tools. ඒක click කරපුවාම දැන් ඔයගොල්ලෝ click කරලා බලන්න මේ sub tools හැම එකෙම තියෙනවා sub tools. දැන් මේ හැම tool එකක්ම click කරනකොට tool වලට අවශ්‍ය controls. ඒක controls ඔක්කොම මේ උඩ click මේ display වෙනවා. ඒ කියන්නේ ඒකේ තියෙන වෙනස්කම් ඒ tool එකට අදාළ වෙනස්කම් ඕන දෙයක් ඔයාලට උඩ තියෙන control එකෙන් ඒකේ විදිහට වෙනස් කරගන්න පුළුවන්.
හරි අපි ඒකින් එක බලමු ෆන්ඩමෙන්ටල් ලවදීදී අපි මොන දේවල්ද හැන්ඩල් කරන්න කියලා. ඊළඟ එක තමයි වැදගත් දේ මෙතන තියෙන මේ බොක්සස් දෙකක් ෆ්‍රන්ට් එකේ තියෙන කලර් එක ෆ්‍රන්ට් එන්ඩ් කලර් එක අනික එක බැක් කලර් එක මේ දෙක වෙනස් කරන්න පුළුවන්. මෙතන තියෙන පුංචි ඇරෝ එකෙන් ෆ්‍රන්ට් එකයි බැක් එකේ කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මෙතෙන්ට ඕන වෙලාවක අපි කලර්ස් දාලා තිබ්බොත් මෙතෙන්ට ඩිෆෝල්ට් කලර් එකට වෙනස් කරගන්න. මේකේ ඩිෆෝල්ට් එන්නේ ෆ්‍රන්ට් එක බ්ලැක් back එක set background color එක white. මේක තමයි default එන්නේ. හරි. අපි දැන් පොඩි image එකක් අපි මේකට load කරගමු. load කරලා බලුවොත් තමයි මේ වගේ එකක්. right. අපිට පුළුවන් මේ වගේ එකක් load කරලා බලන්න. ඉතින් මේකේ තියෙන දේවල් මේකේ ඕන දෙයක් change කරන්න පුළුවන්. අපි layers විදිහට හදලා තියෙනවා නම් නැත්නම් මම layer document එකක් ගත්තොත් එහෙම ඉතින් මේ layers වලට හදලා තියෙන මෙහෙම තමයි අපි අපේ designs හදන්නේ. ඊළඟට අපි ගියොත් එහෙම දකුණු අත පැත්තේ තියෙන මේ toolbars වලට මේ ඒවා එකින් එක අපිට ඉඳ පුළුවන් එකේ තියෙන history එක බලා ගන්න අපි කරපු වෙනස්කම් වල දැනට ඒ වගේ මේකේ තියෙන key controls වල තියෙන properties මේකෙන් එනවා ඊළඟට device overview ඒ වගේ එක එක ඒවා තියෙන වෙනස්කම් ටික එනවා ඊළඟට මේ layers panel channels paths කියන එක ඒවත් වැදගත් මොකද මේ අපි layer by layer තමයි සාමාන්‍ය Photoshop වල අපි design කරගන්න. ඊළඟට මේ colors, swatches, ඊළඟට මේ colors දාන panel එක, ඊළඟට අපි තියෙන විතර character panel එක අපි view කරොත් එහෙනම් මේකත් essential character කියන panel එක ඒක type කරනවා නම් මේ character panel එකත් මොකද වෙනවා අපිට මේකේ essentials වල තියාගන්න. සමහර අයගේ මේ ඇවිල්ලා නැතිව සමහර අයගේ නැත්තම් ඒකත් ඇඩ් කරගන්න එක ඒකත් අපි ටයිප් කරනවා. හරි ඊළඟ එක බලන එක තමයි දැන් අපිට පුළුවන් තව ડોකියුමන්ට් එකක් අපි ඕපන් කරොත් එහෙම ඒ ડોකියුමන්ට් එක මෙතන පැනල් එකේ ඩිස්ප්ලේ වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් අපි මේ ડોකියුමන්ට් එකට මේ ડોකියුමන්ට් කීපයක්ම අපිට ඒකට ඕපන් කරලා ඉවරලා ඒවට ඉමේජස් කොපි කරන ඒවා පේස්ට් කරන ඒවා ඕන එකක් මේකේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන උඩ තියෙන පැනල් එකෙන් අපිට ඕන ගොඩක් items වල changes කරගන්න පුළුවන් adjustments කරනවා color layers ඉතින් මේ හැම දෙයක්ම ගොඩක් දුරට අපි ඉගෙන ගමු. ඒ වගේම මෙතන යටම තියෙනවා මේ 100% ඒ කියන්නේ අපේ image එක කොච්චර percentage එකකින්ද මෙතන display වෙන්නේ කියලා. ඒ වගේ අපේ document එකේ තියෙන size document profile එක අපිට මෙතන අයිනෙන් display කරගන්න පුළුවන්. මේ එක එක දාලා මෙතන click කරමු. click කරොත් එහෙනම් අපිට එනවා ඒක අපේ document එකේ තියෙන properties ටික මොන වගේ document එකක්ද අපි handle කරන්නේ කියලා. අපේ මේ images වලට අදාළව එක එක වෙනස්කම් කරන්න පුළුවන් දේවල් මේ එක එක layers වල මෙතන පුංචි panel එකක තියෙනවා. මේක තමයි පළවෙනි එක විදිහට අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. දැන් මම හිතන්නේ මේක ගැන අවබෝධයක් ආවා.